අද කාලේ හැමෝම හොයන්නේ මේන්ටෙනන්ස් අඩු, ෆියුල් කොස්ට් එක සේව් වෙන, ස්ට්‍රෙස් නැතුව නිදහසේ යන්න පුළුවන් ස්මාර්ට් ට්‍රාන්ස්පෝර්ට් සොලියුෂන් එකක්. ඒක අපේ එදිනෙදා වැඩවලට විතරක් නෙවෙයි, ජීවිතේ එන අභියෝග ජය ගන්න, අපේ හීනවලට යන්න ලොකු ශක්තියක්. අපි දෙන්නට නම් බජාජ් චෙටක් ඉලෙක්ට්‍රික් ස්කූටර් ගත්ත දවසේ ඉඳලා ගමන් බිමන් කියන්නේ ස්ට්‍රෙස් එකක් නෙවෙයි. එයාට ඔෆිස් යන්න වගේම මගේ සලූන් එකේ වැඩවලටත් දැන් චෙටෙක් ස්කූටර් එක නැතුවම බැහැ. නිවාඩු දවස්වල අපි දෙන්න සැහැල්ලුවෙන් නිදහසේ විනෝද වෙලා එන්නත්. ගෙදර දොරේ අනෙක් වැඩවලටත් චෙටෙක් ස්කූටර් හරිම ප්‍රයෝජනවත්. එකපාරක් චාර්ජ් කළාම කිලෝමීටර් 120කට වඩා දුර යන්න පුළුවන්. අපි දෙන්නටම ට්‍රාන්ස්පෝර්ට් වලට ගිය වියදම ගොඩාක් සේව් වුණා වගේම කාලයත් ඉතිරි කරගන්න අපිට පුළුවන් වුණා. දැන් නම් චෙටෙක් ඉලෙක්ට්‍රික් ස්කූටර් කියන්නේ අපේ පවුලෙම කෙනෙක් වගේ..